මේ කාටද මේ? මේ කාටද මේ කාටද මේ? පොඩ්ඩක් බලන්න ඉවිලා. ඒක මේ වෙලාවේ ඇඟේ මහන්සියත් එක්ක යන්නේ. එපා එපා එපා. එයා ගන්නේ. ඇයි? ගන්නේ නැද්ද? පොඩ්ඩක් බොන්න. ගිහලා බලන්න. ගිහලා බලන්න පොඩ්ඩක්. එපා එපා ඔයා ගන්න. බලන්න චුට්ටක් බොන්න. විශ්වාස කරලා බොන්න. චුට්ටක්. මැරෙයිද? මැරෙන්නේ මැරෙන්නේ. වගකීමෙන් මේ චුට්ටක් දාමු. ඇයි? මල්ලි ඔයාම අපි බිස්නස් එක කරේ යන්න දෙන්න කාකට. චුට්ටක් කතා කරන්න පුළුවන්ද? චුට්ටක් දාමු. ඈ චුට්ටක් දාමු. නෑ මං බොන්නේ නෑ. ඇයි බොන්නේ නැද්ද? චුට්ටක් චුට්ටක්. ඕනට වැඩි බොන්නේ නෑ. නෑ. අර බොන්නේ කොහොමද බොන්නේ? බොන්නේ නැද්ද? හලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න අදත් ආව සුපිරිම ආතල්ම එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකක් අරගෙන කඩු ගන්නාවට. ඉතින් වීඩියෝ එක බලන්න කලින් මතක් කරලා මේ වීඩියෝ එක ඔයාලා බලන්නේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නෙවෙයි වෙන්න පුළුවන්. ඉතින් නලින්ද ආංගමගේ YouTube channel එක මතක් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරොත් විතරයි මේ වගේ සුපිරිම ආතල්ම වීඩියෝස් ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ. අද ටාස්ක් එක වෙන්නේ ඉතින් ඔයාලට වෙනම අමුතුවෙන් කියන්න දෙයක් නෑ. මං ළඟ තියෙනවා බෝතලයක්. ඊට අමතරව ග්ලාස් එකක් තියෙනවා දාගෙන එන්ජොයි කරන්න. චිල් එකේ ඉන්න. ඉතින් මේකෙන් ටිකක් දාලා දෙනවා. කොයි වගේ රියැක්ෂන් එකක්ද මෙහෙ ඉන්න මාමලා එහෙම නැත්නම් අපේ මල්ලිලා අයියලා දෙන්නේ කොයි වගේ රියැක්ෂන් එකක්ද කියලා බලන්න තමයි අද ඔන්න යන්නේ. මට තියෙන ලොකුම අභියෝගය තමයි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ඔයාලට පේනවා පිටිපස්සේ පොලිස් බස් එකක්ම තියෙනවා. ගමකට ඇති වෙන්න තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මාව අරගෙන කුදලෙන ගෙන යයිද කියලා මං දන්නේ නෑ. ඒ වුණාට මම කැමති ඒ කියන්නේ නලින් අහංගමගේ කැමති චැලෙන්ජ් වලට මුහුණ දෙන්න. ඉතින් අපි ඉතින් ඒ ගැන හිතන්නේ නැතුව අපි ආව ඉස්සරහට ගිහිල්ලා කඩුගන්නාව ජනතාව මේකට දෙන රියැක්ෂන් එක මොකද්ද කියලා බලන්න. පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? දැන් දන්නවද? මේ වෙලාවේ. දන්නවනේ ඉතින් ආයේ වෙනම කියන්න ඕනේ නෑ. කරන්න හදන්නේ. පොඩ්ඩක් බලන්න ඉවිලා. එපා. ඒක මේ වෙලාවේ ඇඟේ මහන්සියත් එක්ක යන්නේ. එපා එපා එපා. එයා ගන්නේ. ඇයි? දන්නේ නැද්ද? පොඩ්ඩක් බොන්න. ගිහලා බලන්න. ගිහලා බලන්න පොඩ්ඩක්. එපා එපා ඔයා ගන්න. චුට්ටක් බොන්න. ගොඩක් නෙමෙයි. එපා. චුට්ටක් ගත්තට වදින්නේ බොන්නේ නෑනේ. චුට්ටක් ගත්තට වදින්නේ නෑ. හරි හරි. පුදුමයිනේ බෑ කියනවනේ. පුදුමයිනේ අපෝ මේ වෙද්දි. එයා බොන්නේ නෑ. එයා මගේ මල්ලි. හස්බන්ඩ් නෙමෙයි. එයා බොන්නේ නෑ. ඔව්. ට්‍රයි කරලා බලමු. පොඩ්ඩක්. දන්නවනේ ඉතින් වෙනම කියන්න ඕනේ නෑනේ. පහට නෙමෙයි පොඩ්ඩක් බලන්න දාලා. පොඩ්ඩක් චුට්ටක් දාලා බලන්න. චුට්ටක් මොනවත් වෙන්නේ නෑ. අපි වසවිස දෙන්නේ නෑනේ. පොඩ්ඩක් ඒක තමයි try කරලා බලන්නකෝ. අපි ටොපිය රහක් කිව්වට වැඩක් නෑ ටොපිය කාලා බැලුවේ නැත්තම්. චුට්ටක් බලන්න. ගොඩක් නෙමෙයි. අපි වසවිස දෙන්නේ නෑනේ කාටවත්. මේවා මූ ඊයේකුත් ගහගෙන මේ බොන්නේ කොළින් අල්ලපුවාම නේ. පොඩ්ඩක් බලන්න. පොඩ්ඩක් බීලා බලන්න මොනවත් වෙන්නේ නෑ. බොන අයියා බොනවද? බීලා බලන්න මොනවද කියලා. චුට්ටක් බොන්න කාටවත් පේන්නේ නෑ මෙතන. චුට්ටක් බොන්න. ඈ ඉන්න ඉන්න මං ගානට දාලා දෙන්න නැත්තම් මම වගකීම ගන්න එපා. වැඩි වුණොත් එහෙම. නෑ නෑ කොහොම වගේ දෙයක් දෙන්නේ. පොඩ්ඩක් බලන්න කියලා වැඩක් නෑ. ඉවරනම් හම්බෙන්නේ. මේ බෝතලේ දාගෙදි කියන්න පුළුවන් නෑ. චුට්ටක් බලන්නකෝ. මම විශ්වාස කරලා බොන්නකෝ. චුට්ටක්. මැරෙයිද? මැරෙයිද? මැරෙන්නේ මැරෙන්නේ. වගකීමෙන් කියලා. අරිස්තිය. එක උගුරට ගන්න. ඈ? එක උගුරට බොන්න. මැරෙයිද සමහර ළමයි. නෑ නෑ බොන්න. කොහොමද? Nice. තේ රහෙන්නේ. තේ තේ පාටක් පේනවද? නෑ නෑ රහස වෙන්නේ. රස තේ පාටක්. තේ දෙන්නේ බීලා බලන්න. හරියට කිව්වේ නෑ ඒ මට තේ නෙමෙයි. ඈ? කෝපි වගේ පිත්ත ගතියක් එනවා. පිත්ත වෙනවා? ඔව්. තේ නෙමෙයි. ඔකේ කියන්න ඕනේ. තේ කහටක් දාලා තියෙන්නේ. තේ කහට දාලා තියෙන්නේ. ඔව්. ඒවට තේ නෙමෙයි. ආ තේ නෙමෙයි. බලන්න පොඩ්ඩක් try කරලා. ආ මේ අපි බීලා මොනවද කියලා කියන්න ඕනද ඔයාලට? ඔව් බලන්න. කියන්නේ කිව්වත් කමක් නෑ. බොන්න මේක ගුණයි ඇඟට. ඇත්තටම කියනවා. ඉතින් බලන්න එක එක try කරලා අපි. වැඩි දෙන්නේ නෑ. පොඩ්ඩක් දෙන්න දෙන්න. තේ පහට තමයි මල්ලි හොදෙන්නේ. ඔව් ඔව් මේ. ඉතින් ඔය එකට රහත් වෙනවා. ඔව්. ඒ කුඩු එකක් හරි වෙන එකට රහ එනවා. හරි කියන්න බෑ මොනවද කියලා. ඉතින් ඔය එකට රහ නම් එනවා. වෙන එකට රහ එනවා. හරි උත්තරේ හරි. ඒ කියන්නේ මේක මොකද්ද කියලා කියන්න පුළුවන්ද? වෙන එකට රහ එනවා. ඈ? වෙන එකට රහ එනවා. ඔව්. ඔව් හරි. ඔක නිකන් මේ මේකද්ද මේ මේ. එහෙමට මේ හෙම්මිස අරන් ගියා අමාරුවට බොන එකක්ද? එහෙම කිව්වොත් දන්නවනේ. ඈ? ගෙස් කරලා කියන්න ඕන. කියන්න පුළුවන්. හ්ම්? පොඩ බොන්න වෙයි. පොඩ බොන්න වෙයි. ආයෙ බොන්න බෑ. ඉස්සරහත් එනවා. එහෙම මල්ලි මේක කොහාට එහෙම ඉතරේ නෑ කොල්ලා. නෑ නේ. අයිඩියා ගන්න වෙන වෙන එකට රහ එනවා එච්චරයි දන්නේ. වෙන එකට රහ එනවා. එනවා නේ. හරි යන්නද ගිහලා එන්න. ජය වේවා. සෙට් වෙමු. මගේ චැනල් එක බලන්න. නලින් අහංගමගේ. නලින් අහංගමගේ YouTube බලන්න චැනල් එක. නලින් අහංගමගේ. නලින් අහංගමගේ. බලන්න චැනල් එක. සබ් දෙන්න. එහෙනම් ජය වේවා. ජය ජය. ඔන්න ඉතින් ගයිස් දෙන්නෙක් බිව්වා. ඉතින් එක්කෙනෙක් කිව්වා මේකේ කහට රහ එනවා කියලා. මේක කහට දාලා තියෙන කියලා ඇත්තම කිව්වොත්. තව එක්කෙනෙක් කිව්වා වෙනවෙල් එකට දාලා තියෙන කියලා. ඒ සම්පූර්ණ උත්තරේ දෙන්න බැරි වුණා friends. ඉතින් අපි තව තැනකට ගිහිල්ලා බලමු ඒ වගේ කට්ටියගේ කොයි වගේ ප්‍රතිචාරයක්ද ලැබෙන්නේ කියලා. අයියා කොහමද? කියන්නේ ඒ කොහමද? චුට්ටක් දාමු. චුට්ටක් දාමු. ටිකක් දාමු. මේක බෙහෙතක්. බෙහෙතක් ඕනේ කට්ටියක් ඉතින් මේක ඕනට වැඩිය ගත්තොත් නේ මත් වෙන්නේ. බොන්නේ නෑ. ටිකක් try කරලා බලන්න මොනවද කියලා. ඈ? චුට්ටක් බොමු. ආ අල්ලගන්න ඔය ග්ලාස් එක. නෑ. එයාලා හොඳ නෑනේ පොඩි ළමයිනේ. චුට්ටක් බොමු. නෑ නෑ. අංකල් පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? කතා කරන්න පුළුවන් පොඩ්ඩක්. පුළුවන් පුතා මොකක්ද? චුට්ටක් දාමු. ඈ චුට්ටක් දාමු. නෑ මං බොන්නේ නෑ. ඇයි බොන්නේ නැද්ද? චුට්ටක් බෙහෙතක්. ඕනට වැඩි බිව්වනේ දැන්. නෑ අර බොන්නේ කොහොමද බොන්නේ? බොන්නේ නැද්ද? බොන්නේ නැල්ලු ෆ්‍රෙන්ඩ්ස්. අර මත්පැන් බොන්න මත්පැන් බොන්නේ නෑ. ඉතින් ඔන්න අපිට හම්බුණ වාසනාවන්තම අංකල් කෙනෙක් මත්පැන් පානය කරන්නේ නෑ. මත්පැන් කිසිවක් නෑ නේ. මත්පැන් පානය කරන්නේ නෑ. ඉතින් අපි තව ඉස්සරහට ගිහලා බලමු. ඔයාලා ප්‍රතිචාර ලැබෙන්නේ කියලා. අය පොඩ්ඩක් කතා කරන්න පුළුවන්? ඈ? පුළුවන් නේ? තාම ෂොට් එක. බොන්නේ නෑ කියන්න බෑ. බොන්නේ නෑ කිව්වොත් ඔයාලා බොරුවක් කියන්නේ. චුට්ටක්. වතුර ටිකක් බොන්නේ? වතුර ටිකක් බොන්නේ? හරි. නලින් දහංගමගේ YouTube channel එක subscribe කරන්න. YouTube. ජය වේවා. ඒ පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? ඈ? ඇයි කියන්නේ? මේ පොඩ්ඩක් දාමුද? බොන්නේ නෑ. බොන්නේ නෑ කිව්වොත් බොරුවක්. ඔය බොන්නේ නෑ කියන්නේ බොරු. දැන් මං හවසට වෙල බැලුවොත් මෙතන පොලිමේ. ඇත්තනේ? දැන් චුට්ටක් බොන්න. ඕනට වැඩි බිව්වොත් නෙමෙයි ඇවිද ගන්නත් බැරි. චුට්ටක් බොන්න මාමා. ට්‍රයි කරලා බලන්න. බොන්නේ නෑ ඇත්තටම. තැනි වගේද පේන්නේ? අල්ලලා බලන්න වෙන්නද? තැනි මෙහෙම නෑනේ. තනි නැත්තම් කහට හරි මොකද ගල් ගල් වෙන්න බෑ මේ ඉන්න බලන්න. ඉන්නේ ඉන්නේ ඔහොම දෙන්න බෑ. ඔය කාර් නෙමෙයි. නෑ කාර් නෙමෙයි කාර් නෙමෙයි. පොඩ බලන්න දාලා. ගිහිල්ලා බලන්න කාර් නෙමෙයි. අපි අර අපි හැමදාම නෑ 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 නෑ. කහට කියලා එන්නේ. හරි චුට්ටක් බීලා බලන්න. හරි හරි. චුට්ටක් බීලා බලන්න. මට බොන්න යක් කඩේට වෙන්නේ අපෝ. මේ පාට නෙමෙයි. පාට නෙමෙයි. පහට දාලා තියෙනවා. ඒ වගේ කහට නෙමෙයි. පහට දාලා තියෙනවා. කහට තියෙනවා. ඒක කහට බොන්නේ. නෑ නෑ. ගේනවා බොන්න ගහන්න වෙන ගහන්න. බලන්න ටික දෙන්නද? ටික try කරලා බලන්නකෝ. ට්‍රයි කරමු බොන්න නෑ මම. කහට දාලා තියෙන ආකාරය. කියන්නේ සෝඩක් තරන්නේ. කහට දාලා තියෙන්නේ. ඒවට කහට නෙමෙයි. අයියා. දැන් පොඩ්ඩක් දාමු. ඔය දෙකත් එක්ක තියෙනවා සෙට් එකක් දැම්මම ඒකේ ඒස මාළුවත් එක්ක යනවා. බොන්නේ නෑ කිව්වොත් බොරුවක් අයියා. පොඩ්ඩක් බලන්නකෝ try කරලා. පොඩ්ඩක් බලමු. නැත්තම් මොනවද කියලා අහන්න බෑ. try කරලා තමයි බලන්න ඕනේ. පොඩ්ඩක් බලන්න. පොඩ්ඩක් බලන්න බලන්න. දෙන්නෙක් දෙන්නක දාන්න. පොඩ්ඩක්. දෙන්න දෙයක්. ඒ කියන්නේ කටු ගන්න නෑ දැන් මේ ඉන්න තරම් 150ක්වත් කටු ගන්න නෑ බොන්නේ නෑ. මං බොනවා මම අරගෙන. මම සල්ලි දීලා අරන් බොනවා. අර ඒක හරි. වගකීමෙන් කියන්නේ අපි ලංකාවේ එහෙම අපි රස ඉස දෙන්නේ නෑ. හරි හරි. එහෙම අහන්න බෑ. ඒක බලන්න try කරලා බලන්න. අනිත් දෙයක් බොන්නේ නෑ මං. වගකීමෙන් දෙන්නේ. හරි. දැන් YouTube try කරලා බලන්න. ඔව්. බලන්න නලින් දහංගම කියලා ගහන්න බලන්න YouTube එකේ. නලින් දහංගම කියලා ගහලා බලන්න YouTube එකේ. බලන්න. පොඩ්ඩක් බලන්න බලන්න. ආ හිතේ. ගන්න ග්ලාස් එක. try කරලා බලන්න. ඈ? මොනවද කියලා අහන්න බෑ. ඇහුවොත් වැඩක් නෑ. බලන්න. චුට්ටයි දෙන්නේ. අනේ කහට නෙමෙයි. ගොඩක් කට්ටිය කියන්නේ කහට කියලා තමයි. කහට. වැරදි. කහට දාලා තියෙන්නේ හැබැයි කහට නෙමෙයි. කහට දාලා තියෙන්නේ. ඔක්කොම එක එකට දාන්නේ. ඔක බෙහෙතක්. ඔය මගේ නෑ ගෙඩි ගානක් තියෙනවා. කල්පනා කරන්න දෙයක් නෑ. ඔක්කොම ගන්න හොඳයි ඔයාට. ඇඟටත් එක්ක හොඳයි. ඔක්කොම බිව්වට පස්සේ තමයි තේරෙන්නේ මොනවද කියලා. මොන රහක් දෙන්නේ? අපේ යන යනවා. මං දැකලා තියෙනවා බස් එකේ මෙහෙම යනවා. මොන හරියටම කියන්න මොන රහක් දෙන්නේ කියලා. නිකන් කහට රහක් දෙන්න. කහට රහ එනවා. ඒ කොහොමත් එනවා. ඔව්. ආයෙ මොනවද දෙන්නේ? ආයෙ මොනවා ගෙඩි ගානක් තියෙනවා ඉන්නවා. මොනවද? කියනවා. හිතා ගන්න අමාරුයි නේ. මේ කහට දාලා තියෙන්නේ කට්ටිය දැකපුවම තේ වතුර තියෙන්නේ කියලා. ඔව් තේ වතුර නෙවෙයි. හිතා ගන්න බෑනේ මොනවද කියලා. වෙන රසකුත් එනවා. වෙන රසක් එනවා. ඉතින් ගයිස් වෙන වෙන රසකුත් එනවලු. ආයෙ වෙන වෙන රස විතරයි එන්නේ. නෑ තව තියෙනවා මොන හරි ජාතියක් දාලා තියෙනවා කහට වගේ. කහ මේ අර ගෙඩි ගානක් තියෙනවා වගේ. හරියට කියන්න පුළුවන්ද? ඒක තමයි මම කල්පනා කරන්නේ. කියන්න ඕනද? වෙන වෙන රසක් නම් එනවා. එච්චරයි එන්නේ. අනිත් ඒවා මතක නෑ. කහට රස. Thank you. මගේ channel එක බලන්න. YouTube channel එක. නලින් දහංගම කියලා. කාට හරි කියන්නේ YouTube එක ගහලා බලන්න කියලා. ගිහලා එන්න දැන්. ජය වේවා. ඉතින් ඔන්න ෆ්‍රෙන්ඩ්ස් ඉතින් මෙතෙන්ට ඇවිල්ලා කොන්දොස්තර මාමා කෙනෙකුට දුන්නා try කරන්න. ඉතින් ඒත් කිව්වේ කහට රහ ඊට අමතරව වෙන වෙන එකට රහක් එනවා කියලා කිව්වා. පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? මේ ෂොට් එකක් දාමු. ඈ? මල්ලි එයා අපි බිස්නස් එකක් කරලා යන්න මෙතන කතා කරා. පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? ඉතින් එතනින් ඇත්තටම ෆ්‍රෙන්ඩ්ස් ගණන් අහන්න වුණා. අපි ඉස්සරහට ගිහලා බලමු තව ටිකක්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි මේ දැන් යන්නේ රේල්වේ ස්ටේෂන් එකට. රේල්වේ ස්ටේෂන් එකේ ඉන්න කට්ටිය බලමු මොනවද කියන්නේ කියලා. ඇත්තටම ෆ්‍රෙන්ඩ්ස් හිතා ගන්න බෑ හවස් වෙද්දී තියෙන මේ බාර් ඉස්සරහට ගියොත් සෑහෙන පෝලිම් තියෙනවා. ඉතින් මට හරි පුදුමයි දැන් කොහොමද මේ කට්ටිය කියන්නේ බොන්නේ නෑ බොන්නේ නෑ බොන්නේ නෑ කියලා තමයි කියන්නේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් හරි ආඩම්බරයි නේ ඇත්තටම. මේ වගේ බොන්නේ නැති මිනිස්සු බොන්නේ නැති ප්‍රජාවක් මේ පැත්තේ ඉන්නවා කියන්නේ කඩුගන්නාවේ. Nice. හරිම ආඩම්බරයි. පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? පොඩ්ඩක් දාමු. ඈ? ඈ? පාවිච්චි කරන්නේ නෑ? පාවිච්චි කරන්නේ නෑ? පාවිච්චි කරන්නේ නෑ කියන්නේ ෆ්‍රෙන්ඩ්ස්. ඇත්තනවද? චුට්ටක් දා චුට්ටක්. Thank you. පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? චුට්ටක් දාමු. චුට්ටක් දාමු පොඩ්ඩක්. පොඩ්ඩක් නෙමෙයි පොඩ්ඩක්. ඈ? ඔව්. දැන් අද දාමු. ඈ මොකක්ද? පොඩ්ඩක්. මොනවද? මොනවද කියලා අහන්න බෑ. බලන්න ඔය කාලේ කොහොමද කියලා. බලලා ඒ කියන්නේ මේක අරගෙන බීලා කියන්න මොනවද තියෙන්නේ හරියටම කියලා. දාලා දෙන්නද? කියන්න බෑ. දාලා බලන්න. බොන්නේ නෑ. Cheers. Good. බීලා බලන්න. මේ දුව දෙන්නම් මේ ඇවිල්ලා මේ තේකොළ ජාතියක් නේ. තේ කුඩු දාලා තියෙන්නේ. ඒ කියන්නේ තේ කොළ අඩංගුයි. හැබැයි තේ මේ තේ නෙමෙයි. තේ නෙමෙයි. තේ නෙමෙයි. චූට්ටක් බලන්නකෝ ගාලා. එකවරම ගාන එක තමයි හැබැයි හොඳ ඇඟට. කොහොමද? මේක මොකක්ද? ඒක තමයි. සම්පූර්ණ බොන්න එක කොට බොන්න ඒක තමයි අනිත් ඔක්කොම ටේස්ට් එක එන්නේ. ඇයි? අපි අරන් ඉඳන් ඉතින් ගොඩක් කට්ටිය බිව්වා. ඈ? ඔව්. එහෙම එහෙම දීලා හරියයිද මේ කියන්නේ? ප්‍රශ්නයක් වෙන්නේ නෑ. තමන්ගේ ඇඟට හොඳයි. බීලා බලන්න කොහොමද කියන්නේ. පිරිමින්ට ඔක ගොඩාක් බොන තරමට හොඳයි. වගකීමෙන් කියන්න බලන්න බීලා. දැන් රට විසි මං මේක ගහ මං මං මට මොන හරි වුණොත් වගකීමෙන් කියන්න. ඈ? වගකීමෙන් කියන්න. මොකද්ද වගකීම? වගකීමෙන් කියන්න. ඈ? ඇන්ටි වගේ කියන්නේ නෑ නේ. මමනේ ගෙනාවේ. මං වග කියනවා. මන්නේ දෙන්නේ. බීලා බලන්න කොහොමද කියලා. මොනවද ඇත්තටම? බීලා කියන්නකෝ බීපාම සම්පූර්ණ ටේස්ට් එක එයි. කොහමද? මේ මේ හොඳයි ඉතින් මේ මේ කහට එකක්. කහට නෙමෙයි. හරියට එන්නේ නැද්ද රා? සමහර කට්ටිය ඒ කියන්නේ ගොඩාක් කට්ටිය මේ සම්පූර්ණ උත්තරේ දුන්නේ නෑ. භාගයක් කිව්වා. ඔව් තියෙන එක දෙයක් කිව්වා තව. මොකද්ද කහට කියන්නේ ඉතින් මේ මට එනවා ඒ සිංහල බෙහෙත් වර්ගයක මේක එකක් එන්නේ. මොනවද? බෙහෙත් එකක්. මතකයි මොනවද කියන්නේ? මට හරියට දෙන්න බෑ මට හරියට කියන්න බෑ. බෑ. මෙන්න මේ පොතක් තියෙනවා මේ මොනවද මේ ඔය සුවඳ වලට දාන්නේ. අන්න ඒ වගේ මේ ටේස්ට් එකක් එනවා මට. නමුත් බැලූ බැල්මට මොනවා වගේද පේන්නේ? ආ වැනිලා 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 දාලා තියෙනවා. වැනිලා? වැනිලා එනවද? වැනිලා දාලා නෑ. ඈ? වැනිලා දාලා නෑ. කහට ගතියක් එනවා. කහට ටිකක් දාලා තියෙනවා. කහට දාපුවම තමයි පොඩ්ඩක් මේකක් තියෙන්නේ. වැනිලා නෑ. නෑ නේ කියන්නේ. බෑ. මොනවා? බලන්න අපේ YouTube channel එක. නලින් දහංගමගේ subscribe කරලා තියාගන්න. නලින්ද? නලින් දහංගමගේ subscribe කරලා support එක දෙන්න. ජය වේවා. අයියා කතා කරන්න පුළුවන් පොඩ්ඩක්? පොඩ්ඩක් දාමු. පොඩ්ඩක් දාමු. පොඩ්ඩක් දාමු. මොනවත් වෙන්නේ නෑ. පොඩ්ඩක් දැම්මා කියලා මොනවත් වෙන්නේ නෑ. ඇයි? චූට්ටක්. බොන්නේ නැද්ද? බොන්නේ නෑ කිව්වොත් බොරුවක් ඈ. මේ පොඩි ළමනුත් ඉන්නවා ඈ. ඈ? චුට්ටක් ගමු. චුට්ටක් චුට්ටක්. අයියා පොඩ්ඩක් දාමු. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔන්න ඔහොම තමයි අපේ ෂොට් එක දාන සෝෂල් එක්ස්පෙරිමන්ට් එක ඉවර වුණේ. ඉතින් ඇත්තටම පොඩ පොඩ තමයි බොන්න දුන්නේ. හදිසියෙ බැරි වුණොත් එහෙම ඊට පස්සේ මට වගකීමක් දරන්න වෙනවනේ ෆ්‍රෙන්ඩ්ස්. ඒක හින්දා ඉතින් දැන් මේකෙන් ටිකක් බීලා බලමු. ඉතින් නිකරුණේ විහික් කරන්නත් බෑනේ නේ. ඔන්න මෙහෙම තමයි කොල්ලා ගහන්නේ ඉතින්. ඔయిత ඉතින් හොඳට සවිය සත්‍යය තියෙන කට්ටියනේ ඉතින් අපි මොකටද මේ මේ ෂොට් දාලා බොන්නේ නේද? කහට රහ නම් එනවා තමයි අනිත් ටිකත් එනවා. බෙහෙත් රහත්. ඇත්තට මේක මේ පස් පංගුවක් තමයි දාගෙන ඇවිල්ලා තියෙන්නේ. පස් පංගුවට කහට කලවම් කරලා දාගෙන ඇවිල්ලා තියෙන්නේ. කහට රහ තමයි ගොඩක් එන්නේ. සාමාන්‍ය වෙනිවැල් කැට රහ, එතකොට කොත්තමල්ලි රහත් එනවා. ආ ෆ්‍රෙන්ඩ්ස් බීලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ? අනිවාර්යෙන් කමෙන්ට් එකක් ලයික් එකක් දාගෙන ඊට අමතරව ෂෙයා පාරකුත් දාගෙන යන්න කියලා ඔයාලට මතක් කරනවා. තවත් අලුත් ලොකේෂන් එකකුත් එක්ක සුපිරිම ආතල්ම මීටත් වැඩිය ආතල් එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකක් ඔයාලා ගාවටම අරගෙන එන්නම්. ඊට අමතරව ඔයාලට තියෙනවා නම් තව ආතල් එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකක් මේ වගේ එකක් කරොත් හොඳයි, එහෙම නැත්නම් මේ වගේ එකක් කරොත් හොඳයි කියලා ඉතින් යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි ඒවත් කරන්න ඔයාලගේ වෙනුවෙන් ලෑස්ති. චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරකුත් දාගෙන යන්න කියලා මතක් කරනවා. තවත් ආතල් වීඩියෝ එකකින් ආයෙත් සෙට් වෙමු. ජය වේවා..